ඉතින් මයිකල් ජැක්සන් ගේ නේ. කාලෙට පුපුරුවොතින් අස් ගන්න. ඉවරනකම්ම අතාරින්නේ නෑ මේ ගේම. දාඩිය සොමිය පුංචි බොරැල්ලේ ඉඳන් එනකම් පිළියන්දල මේ වලින් ඇත්තටම කරන්න පුළුවන් දේවල් සෑහෙන ගොඩක් තියෙනවා. අපේ පැත්තේ මාර සිද්ධි. යෝ යෝ වැඩේට බහින්න යන්නේ. ටෙම්පෝ එකට තමයි දැන් කියන්න ඕන. තේරුණාද? ෆ්‍රේස් එකට උඹ පැහැදිලි දර්ශතලයක් තියෙනවනේ. මේක නම් දරුණු සීන් එකක් වෙනවා. යෝ මොකද වෙන්නේ කට්ටිය? ඉතින් මං ඇවිල්ලා තියෙන අද ටෝන් බ්ලූ මියුසික් ස්ටුඩියෝ එකට ඒ අලුත්ම රෙකෝඩින් එක කරගන්න ටෙක්නොලොජි එක සෙට් කරගන්න ගමන් ඉන්නේ. ටෙක්නොලොජි සුපිරි එකක් දෙනවා. පසුවට දෙනවා අපි ලොකු ආතල් එකක්. සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් කරන්න, අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ සීන් එකේ ඉන්න කොල්ලෝ කෙල්ලෝ කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් වීඩියෝ එක. ජය වේවා. පැත්තට මං දැන් ගියක් ටැපැල් තියෙනවා මට ෆෝන් එකක් ඇපල්. අපි ගමු තව එකක්. යා යා. යෝ මගේ හිතට එන එක එක දේවල් කියනවා මං මේ අවස්ථාවේදී. ඔව්. අපි වනේ ටැලන්ට් එක. හරි. යෝ යෝ රෙකෝඩින් එක පටන් ගන්න යන්නේ සුද්දා. අම්මට මෙහෙ මෙහෙට යද්දි ඒ කියන්නේ ඔයාට තව අඩු ලෝ කරන්න වෙනවා. පස්සට යනවා වැඩි වගේ. නෑ නෑ. ඔයා ඔක්කොම හොඳයි. යටට යනවා නේද? ආ, ඒක ලෙවල් එකක් බහිනවා. අන්න. දැන් බලන්න. Yeah. ආ පොඩ වැඩිද? අන්න ඒක යන තියන්න. ඔයාට හොඳ දැනෙනවද? කොහොමද දැන් ඔය රෙකෝඩින් කරන්නේ කොහොමද? හරි යා. 1 2 3 go. පොළවේ පවුලයි තවත් තවත් දැඩි පීඩනය බැරිද දරන්නට. හා අහල තව පොඩ්ඩක් උන්ගේ මනසේ උපරිම ප්‍රතිඵලයක් එක දවසේ. පාපෙට තාලෙට කාලෙට හා අපි බලමු රෙකෝඩ් වෙනවද කියලා. ඔව් රෙකෝඩ් වෙනවා. කොළඹ 0.1 ඔයාට හොඳ දැනෙනවනේ? සුපිරියටම යනවා. ආ? සුපිරියටම යනවා. සුපිරියටම යනවා. දරුණු. බලමු බීට් එකත් එක්කම එන්නේ. දැන් බීට් එකත් යනවා. බලපන්. අඬාගෙන යව මං ලෝකෙට කඩාගෙනම ගිය කලපාපෙට. සීන් එක දෙපැත්තකින් රෙකෝඩ් වෙනවා. කරනවා. මේ මයිකල් ජැක්සන් ගේ නේ? ඔව්. ජැක්සන් 5. මයිකල් ජැක්සන් යූස් කරපු මයික් එක බොරු නම් බොරුවක් නෙමෙයි කියන්නේ බොරු නම් ජැක්සන් ගෙන් අහලා බලන්න නේ. ජකාගෙන් අහලා බලන්න. ජකාගේ නංගි තමයි. බ්‍රු ගෑ පොඩ්ඩක් වැඩි වගේ සීන් එකක් තියෙනවද? හරි හරි ඒවා ඒවා කේස් එක නෑ. ඒවා හීන තිබ්බ හැම කාලේ ඒ හීන හැබෑ කරගන්නට සමහරු උගස් කළා කර මූණේ.